කොහොමද යාළුවනේ? අද මං ගෙනාවේ ඔයාලගේ මීටරේ පාවිච්චි කරලා කරන්න පුළුවන් පුංචි සෙල්ලමක්. අපි බලමු මොකද්ද ඒ කියලා. මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ මේ කොටු දැලට එකේ සිට 9 දක්වා ඉලක්කම් දාන එක. හැබැයි එක ඉලක්කමක් දාන්න පුළුවන් එක පාරක් විතරයි. මේකෙදි ඔයාලා ඉලක්කම් දාද්දි විකර්ණවල තියෙන කොටු තුනේ පොලිම් වලට එකතුව 15ක් වෙන විදිහට ඉලක්කම් දාන්න ඕන. ඊළඟට ඔයාලා මේ කොටු දැලේ තිරස් හිරස් දිශාවලට තියෙන කොටු තුනේ පොලිම් වලටද එකතුව 15ක් වෙන විදිහට ඉලක්කම් දාන්න ඕන. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එක පොඩ්ඩක් නවත්තලා මේක කරන්න උත්සාහ කරලා ඉමු. මම ඔයාලට පුංචි උදව්වක් කරන්නම්. මේකේ මැදට එන ඉලක්කම 5. හරි දැන් යාළුවනේ අපි එහෙනම් දැන් උත්තරේ මොකද්ද කියලා බලමු.